සුබ දවසක් කියලා පිළිගන්න ඕගලන් අදත් පාටි කිචන් එකට. අද මම පෙන්වලා දෙන්නේ අමුද්‍රව්‍ය 3කින් කොහොමද මෆින් හදාගන්නේ කියලා. මේ ප්‍රමාණයට අපිට මෆින්ස් හදාගන්න පුළුවන් සාමාන්‍ය කප්කේක් ලයිනර්ස් වල හදනවා නම් 12ක් විතර හදාගන්න පුළුවන්. මම හදලා තියෙන්නේ මෆින් ලයිනර්ස් වල. ඒක නිසා ටිකක් මට ප්‍රමාණය වැඩියෙන් යනවා. හරිම ලේසි මේක හදාගන්න. හොයාගන්නත් අමාරු අමුද්‍රව්‍යයක් නෑ මේකේ. ඔයගලන්ටත් පුළුවන් මේක හදලා මගේ Facebook page එකට දාන්න. ලේසි වුණා නම් රසට තිබ්බනම් කමෙන්ට් එකක් දාන්න මේක ගැන. අපි බලමු කොහොමද එන හදාගන්නේ කියලා මේ ලේසි මෆින් එක. මේක හදාගන්න අපිට උමනා කරන්නේ මන්චි එකෙන් තියෙන බර්බන් කියලා බිස්කට් එකක්. මේ මන්චි බර්බන් බිස්කට් එකෙන් ඕනේ පැකට් 4ක් අරන් තිනවා මම. මේක පැකට් 4ක් කියන්නේ ග්‍රෑම් 400ක් එනවා. එක පැකට් එකක ග්‍රෑම් 100ක් කියලා තමයි තියෙන්නේ. එකෙන් පැකට් 4යි කිරි කෝප්පයක් ඕන වෙනවා. බේකින් පවුඩර් තේ හැඳ. එච්චරයි අපිට ඕන කරන්නේ. මන්චි බර්බන් ග්‍රෑම් 400යි කිරි කෝප්පයයි බේකින් පවුඩර් තේ හැඳයි. අපි දැන් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ මන්චි බර්බන් එක හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. මේ වගේ බර්බන් එක හොඳටම පවුඩර් එකක් වගේ කුඩු කරගෙන තියෙන්නේ. දැන් ඒකට දාගනවා බේකින් පවුඩර් තේ හැඳක්. මේකටම එකතු කරගන්නවා කිරි කෝප්පේ ටික ටික එකතු කරගන්න. දැන් ඔයගලන්ට පේන්නේ නැති මේක අපි සාමාන්‍ය චොක්ලට් කේක් බැටර් එකක් වගේම ඇවිල්ලා තියෙනවා. බිත්තර නෑ, අවන් නෑ මේකේ. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. දැන් බැටර් එක රෙඩි. කේක් බැටර් එකක් වගේම තියෙනවා. දැන් බැටර් එක හදාගෙන ඉවරයි. මම කප් කේක් 6ක් දාන ට්‍රේ එක මේ වගේ ලෑස්ති කරගෙන තියෙනවා මෆින් ලයිනර්ස් දාගෙන. මේක තමයි මෆින් ලයිනර් කියන්නේ. මේක පාට වලින් ගන්න තියෙනවා. මගේ වැනිලා මෆින් හදනවා නම් කහ පාට ගන්න පුළුවන්. චොක්ලට් මෆින් හදනවා නම් බ්‍රවුන් පාට. ස්ට්‍රොබෙරි මෆින් හදනවා නම් රතු පාට. මේ වගේ සයිසස් වලිනුත් තියෙනවා. මේක ලොකු සයිස් එක. පොඩිම සයිස් එකකිනුත් තියෙනවා. මේ මම දැන් හදාගෙන තියෙන චොක්ලට් මෆින් එකට නිසා මම බ්‍රවුන් එක ගත්තා. මේ වගේ දාගන්න. ඔයගලන්ට නැත්තම් කප් කේක් ලයින් එකකින් උනත් මේක කරගන්න පුළුවන්. ට්‍රේ එකට කප් කේක් ලයිනර්ස් දාලා ඒකට දාගන්න බැටර් එක. බැටර් එක දාගත්ත පයිපින් බෑග් එකකට. දැන් මේක 3 කාලක් වගේ වෙන්න දාගන්නවා. මේ වගේ 3-4 පාරක් කට් කරන්න. බැටර් එක හොඳට ස්ප්‍රෙඩ් වෙන්න තමයි මේක දාන්නේ. ඒක උඩට අපි මේ වගේ චොක්ලට් ටිකක් කඩාගෙන දාගන්නවා. මේක අවශ්‍යම නැහැ. ඔයගොල්ලන් ළඟ තියෙනවා නම් විතරක් කරන්න. ඒකට උඩින් white chocolate එකකුත් දාගන්නවා මම. මේවා අවශ්‍යම නැහැ. ඔයගොල්ලන්ට බැටර් එක හදන තැනට වෙනකන් විතරයි කරන්න අවශ්‍ය වෙන්නේ. මේ ටික ඔයගලන්ට අවශ්‍ය නම් කැමති නම් දාගන්න පුළුවන්. අමුද්‍රව්‍ය 3යි අපිට මේ මෆින්ස් හදන්න ඕන වෙන්නේ. මේක ඔරිජිනල් රෙසිපි එක නෙමෙයි මෆින්. අමුද්‍රව්‍ය 3කින් ඉක්මනින් හදාගන්න පුළුවන් රෙසිපි එකක් තමයි මේ පෙන්නන්නේ. මම බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට ඔරිජිනල් මෆින් රෙසිපි එකක් දෙන්න. දැන් අපි භාජනයකට මේ වගේ තියාගෙන දරනවා. අපේ මෆින් ට්‍රේ එක තියාගන්නවා. දැන් මේක විනාඩි 18ත් 20ත් අතර ලිපේ තියන්න ඕනේ. මේක අපි මුකුත් ඇතුළට දාගෙන නැහැ. ඔයගලන්ට කැමති නම් පුළුවන් දරණුවක් නැත්තම් තියාගන්න. ලුණු ටිකක් දාලා යටට මෆින් ට්‍රේ එක තියාගන්න. දැන් අපි විනාඩි 18ත් 20ත් අතර කාලයක් මේක ලිපේ තියෙන්න ඕනේ. මධ්‍යම උෂ්ණත්වයේ.
මේ විනාඩි 20කට පස්සේ අපි ලිපෙන් බාගත්ත මෆින්ස් ටික ටූත් පික් එකක් අනලා බලන්න හොඳට බේක් වෙලාද කියලා. ගෑවිලා නැත්තම් බේක් වෙලා ඇති. මේ අන්මෝල් කරපු මෆින් එකක් මේ බලන්න තියෙන විදිය හරිම සොෆ්ට් මේක. මේ වගේ පුංචි ගානිෂ් එකක් දාලා මම ලස්සන කරගෙන තියෙන එක. අපිට මේ ප්‍රමාණය මෆින් 7ක් හදා ගන්න පුළුවන් වුණා. මේ මම ටිකක් ලොකුවට හැදුවා. ඔයගොල්ලන්ට පුළුවන් මීට වඩා පොඩියට හදාගෙන මෆින් 10ක් විතර හදා ගන්න. මේ තියෙන මෆින් එක කැඩුවම හරිම සොෆ්ට් එකට තියෙනවා. තවත් මේ වගේම ලේසියෙන් ඉක්මනට හදා ගන්න පුළුවන් රෙසිපීස් ටිකක් අරන් ඔයගොල්ලෝ හමු වෙන්නේ නම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.